කය යනු විශ්වයේ තොරතුරු එක්තැන් වීම. විශ්වයේ තොරතුරු එක විශ්වයට සමානයි. හැබැයි විශ්වයේ තොරතුරු මගේ තොරතුරු බවට මම පත් කරලා උදේ ඉඳලා නිින්දට යනකම්ම සත්‍යයක් සලආයතන වලින් මේ නාම රූප සංඥා සංස්කාරات එක්ක ගනුදෙනු කරනවා. රූප විදියට, ශබ්ද විදියට, ගන්ධ විදියට, රස විදියට, ස්පර්ශ විදියට, සිතවිලි විදියට දහසනම් සංඥා සංස්කාරات එක්ක ගනුදෙනු කරනවා. ඒ ගනුදෙනු කරන තොරතුරු එළියට යනවා. ගිහිල්ලා සත්‍යයක් නිර්මාණය වෙලා ඉපදිච්ච දවසේ ඉඳලා මැරෙනකම්ම එයාගේ කයේ වර්ණය, එයාගේ ඔළුවේ හැදෙන ඉසකෙස් ගණන, එයා සම්පූර්ණ ජීවිත කාලේ කන බොන දේවල්, එයාගේ අධ්‍යාපනය, එයාගේ ඥාති මිත්‍රාදීන් ජීවිත කාලෙටම කන කෑම වල බර, බොන වතුර වල බර, අඳින ඇඳුම් ගණන, මේ ඔක්කොම ටික තොරතුරු වලින් ගිහිල්ලා තොරතුරු ජාලයක් එකතු වෙලා තියෙනවා. විඥානේ අරන් ගිහලා තියන්න විතරයි තියෙන්නේ. එහෙනම් මේ භවයත් කලින් භව ගණනාවක සංසාරේ එකතු කරගෙන ආපු තොරතුරු වල ගබඩාවක් එකතුවක්. කෙනෙකුට හිතනවලු මේම අත දාලා ගන්න හොරකම. කෙනෙකුට මේක ගන්න බෑ මේ කණුන්ගේ. එයාගේ අතේ ජානවල තොරතුරු වල එක ගන්න බෑ කියලා තියෙනවා. මෙයාගේ අතේ ජානවල පොඩ්ඩක් ඉඳලා දෙන්න එටමෙට ගියාම ගන්න පොඩ්ඩක් ඉඳ. ගන්න ඕන විදියක් තියනවලු. කට්ටි ඉන්නකොට ගන්න එපා ප්‍රශ්නයක් වෙයි. අල්ලගෙන යයි. දෙන්න මග ඇරලා ගමු. ගන්න ඕන විදියක් තියනවලු. ඒ තොරතුරු වල ඇටියේ. මම මේ මොහොතේ ඉතන හැම සිතුවිල්ලක්ම මම මේ භවයේ ඉන්න ඕන විදියක්, ඊළඟ භවයේ ඉන්න විදියක් තීරණය කරමින් සිටිනවා. හරිම අවදානම් සහිත අවස්ථාවක්. මම මේ බලන රූපය මේ භවයේ මට රූප පේන්න ඕන විදිය සහ ඊළඟ භවයේ මට ඈ ලැබුණාම පෙනෙන විදිය තීරණය කරනවා. චර භයානක අවස්ථාවක්ද. පිරිනිවන් පෑවොත් බේරුණා. එහෙම නැත්නම් දෙයියෝ සාක්කි කියලා තමයි ලංකාදීප පත්තරේ දාන්නේ. දෙයියෝ සාක්කි. පවුයා. ඇයි එයා කැමති මේක ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් පේන්න. හැබැයි හදාගෙන ආවිල්ලා තියෙන ද්වේෂයෙන් පේන්න. දකින්න හැමතැනම තරහා යනවා යාට. ඇයි එයාට පේන්න ඕන විදිය එයා කලින් හදාගෙන ආවිල්ලා තොරතුරු. ඇයෙන් ගනුදෙනු කරන විදිය චිත්ත වීති වලින් එළියට ගිහිල්ලා තොරතුරු විදියට නැවත කය නිර්මාණය වෙනකොට ඒ තොරතුරු වලින් තමයි හැදෙන්නේ. කන හැදෙන්නේ, කය හැදෙන්නේ, චරිතය හැදෙන්නේ, ඇසිරීම හැදෙන්නේ. මනස සහ සිතුවිලි පැටර්න් එක හැදෙන්නේ. සමහර අයට කෙලෙස් වලින් හිතන්නම බෑ. ඇයි ඒ? එයාගේ චිත්ත වීති ක්‍රියා කරන විදිය කලින් හදලා වැරදි දේවල් හිතන්න බෑ යාට. සමහර අයට නිවැරදිව හිතන සම්මා සතිය ගැන කොච්චර එළිය වැටෙනකම් දේශනා කරුවත්
උදේ නැගිටලා එළිය වැටෙනකන් කියවනවා කනක් ඇලෙන්න නැහැ කියලා බැන බැන යනවා. මහරඩ මේ මනුස්සයාට හිතන්නම බැරිලු. එයා අරගෙන අවිල්ලා තින්නේ ඒ ක්‍රමයට. එහෙනම් මම ආර්ය අෂ්ටාංගික මාර්ගය උදේ ඉඳලා රැ වෙනකන් දෛනික කටයුතු වල, පුද්ගලික කටයුතු වල, ආධ්‍යාත්මික කමඨාන් වල මොන විදිහේ පරිභෝජනය කෙරුවත් මේ භවයේ මගේ ජීවිතයත් මම නිවැරදි කරනවා. බැරි වෙලාවත් ඉපදුනොත් ඊළඟ භවයේ මම දකින්න ඕන විදිය, මට ඇයෙන්න ඕන විදිය, මම ජීවත් වෙන්න ඕන විදිය, එතන මගේ සිත මෙතනට වඩා වෙනස් විදියට හිතන්න ඕන නම් ඒ හිතන්න ඕන විදිය මම මේ සකස් කරමින් තමයි පවතින්නේ. මෙන්න මේක තමයි කය යනු විශ්වයේ තොරතුරු වල එකතුවක් කියලා කිව්වේ. මේ තොරතුරු වල එකතුවක්. සංවරව ඇවිදින්න ඕනේ නම් සංවරව ඇවිදින්න ඕන තොරතුරු කයේ තියෙන්න ඕනේ. නැත්නම් ඇවිදින්න බෑ. ප්‍රියමනාපව කතා කරන්න ඕනේ නම් ඒ චෛතසිකවල ප්‍රියමනාප භාවයේ තියෙන්න ඕනේ. ඒක සසරේ එකතු කරගෙන ඇවිල්ලා තියෙන්න ඕනේ. බයින කෙනාටත් බොහොම මාත්‍යා කියලා තමයි කතා කරන්නේ. ඉතින් මාත්‍යා ඉතින් කමන්නේ බැන්නට ඉතින් මිනිස්සයා ඉතින් කනක් ඇයිලෙන්න ඒ තරම් කැත වචන වලින් බයිනවා. ඒත් යාර මාත්‍යා කියලා තමයි කියන්නේ. බලන්න මිනිස්සු කියන බලන්න කොච්චර ශ්‍රේෂ්ඨද. උඹ කියලාවත් වචනයක් කියන්නේ. ඉතින් ඒම මිනිසුන්ට බයිනවනේ මේ මිනිස්සු කියලා ඒ මිනිසුන්ට දොස් කියන එක කට්ටිය. ඇයි? එයා සංසාරේ ඒම තමයි අරගෙන ඇවිල්ලා තියෙන සම්මා වාචාව. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පරිපූර්ණ වුණොත්, සම්පූර්ණ වුණොත් මේ භවයම සම්පූර්ණ වෙනවා. බය නැතුව පිරිනිවන් පාන්න පුළුවන්. බැරි වෙලාවත් නිරෝධ සමාපත්තියට යන්න බැරි වුණොත් නැවත ඉපදෙන බය නැහැ. බය නැහැ. මොකද බය වෙන්නේ? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මම ඉපදෙන්නේ. මොකටද බය වෙන්නේ? බය නැතුව ඉපදෙන්නේ. අනිවාර්යෙන් ඒ භවයේ පිරිනවම් පාන්න පුළුවන්. ඇයි? වැරදිව ඇයට පේන්නේ නැහැ. කෙලස් වලින් ඇයෙන්නේ නැහැ. කෙලස් නඩත්තු වෙන්නේ නැහැ. අඩුපාඩු දුර්වලකම් එක්ක ඇසිරෙන්නෙත් නැහැ, ජීවත් වෙන්නෙත් නැහැ. හැම සිතුවිල්ලක්ම පිරිසිදුයි. වරදින්නෙම නැහැ. අපි පැවිදි වෙලා මේ පුරුදු කරන ආර්ය අෂ්ටාංගික මාර්ගය ඒ තරම් අති පූජනීය, ශ්‍රේෂ්ඨ, උත්තරීතර පාඨමාලාවක්. හරිම දුර්ලභ ගණී එකක්. මේ භවයේ මාව නිවැරදි වෙනවා විතරක් නෙමෙයි, වැරදිලාවත් ඉපදුනොත් ඒ භවයත් නිවැරදි වෙනවා. ඒ භවයට අදාළ තොරතුරු ටිකක් මෙතන මම හදනවා. මේ භවයේ ගෙනාපු තොරතුරු ටික ඒ ටිකත් හදනවා මම. දෙකම වෙනවා. සංඥා සංස්කාර ඒක රාශි වීම නිසා විශ්වයේ මැදුනා. ඒ තොරතුරු ප්‍රමණය වෙච්ච නිසා ග්‍රහලෝක මණ්ඩලයේ භ්‍රමණය වෙනවා නැත්නම් තොරතුරු භ්‍රමණය වෙනවා කියන එකනේ. එහෙම භ්‍රමණය වෙච්ච තොරතුරු වල නිර්මාණ තමයි භෞතික වස්තු සහ ජීවී වස්තු. වස්තුවක් ඇටියට දකින්නේ. පුද්ගල සත්‍යක් නෑනේ. පණ තියෙනද ජීවී කියලා වචනයක් දුන්නා. මම කියන වස්තුව මේ විදිහට ඇසිරෙන්නේ ඒ වස්තුවේ තියෙන තොරතුරු වලට අනුව. තොරතුරු නිවැරදි කරන්න තමයි බණ අහන්නේ, භාවනා කරන්නේ, ගොඩාක් ධර්ම කාරණා පුරුදු පුහුණු කරන්නේ. ඒ තොරතුරු වල දෝෂ තියෙනවා. කතා කරන්න දන්නේ නැහැ, ඇසිරෙන්න දන්නේ නැහැ, ජීවත් වෙන්න දන්නේ නැහැ, සංවර නැහැ, කීකරු නැහැ, නියතමානී නැහැ, යටහත් වෙන්නේ නැහැ, අවංක නැහැ, විශ්වාස නැහැ, සත්‍යවාදී නැහැ. මේ ටික දැන් හදනවා අපි. මේ ටික හදනවා. අලුත් තොරතුරු ටිකක් දානවා. අවංකකම කියන තොරතුරු දානවා. යටහත් පාත්කම කියන තොරතුරු ටික දානවා. සත්‍යවාදීකම තොරතුරු වලින් කවනවා. ඕමෝම දාලා මේ භවයේ ඒ තොරතුරු ටික ඔක්කොම නිවැරදි කළාම ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තොරතුරු වලට අනුව නිවැරදි වෙච්ච නිසා
එයාට ඊළඟ භවයට යන්න බැරි වෙනවා. එයා විමුක්තියටපත් වෙනවා. ඒ කායන මග්ග කිව්වේ ඒක වැදුවොත් ඉවරමයි. ඒක ඊළඟ තැනට යන්නේ නැහැ. බැරි වෙලාවත් වරදුනොත් බය වෙන්න දෙයක් නැහැ. හදාගත්ත හොඳ තොරතුරු වලට අනුව හොඳ විදියට තමයි ගින් ඉපදෙන්නේ. ඉපදිච්ච දවසේ ඉඳලාම යහපත් රචන, යහපත් දැක්ම, යහපත් ශ්‍රවණය, යහපත් මනස, යහපත් ජීවිතය, යහපත් ඇසිරීම. එතන පිරිනොම් පානවා යා. නතේ බවං අට්ටමං ආදියන්ති කියලා බුදුරජාන් වහන්සේ දේශනා කරේ. මේකට ඇතුල් වුණොත් කොහොමද යා රහත් වෙනවමයි. ඉතින් හැම මොහොතෙම මොනවාරි අඩුපාඩුවක් දුර්වලකමක් අපේ ජීවිතවල මතුවුනොත් බැරි වෙලාවත් මොනවාරි වත් පිළිවෙත් වෙලා අඩුවක් දුර්වලකමක් අවදි වුණොත් දැනගන්න තොරතුරු වල දෝෂයක්. කලින් එකතු කරපු තොරතුරු කලින් ඉතුවක්කාර විදිහට තමයි මැරිලා තියෙන ජීවත් වෙලා. ඉතුවක්කාරකම ආවා. කලින් මාන්නක්කාර විදිහට තමයි ජීවත් වෙලා තියෙන කලින් බවවල. ඒක තමයි මේ මතුනේ. උන්වහන්සේ කවුද මට දොස් කියන්නේ? අමත් උන්වහන්සේ දෙන්නම ඉති බුදුරජාණන් වහන්සේලා පැවිදිච්ච අයනේ. ඉතින් උන්වහන්සේ වැඩ බලා ගන්න නැත්නම් ඉතින් මට දොස් කියන්නේ ඇයි? මාන්නේ ජීවත් වෙච්ච. ඒ තොරතුරු මේ අවදි වෙන්නේ. උන්වහන්සේ උඩඟු නැහැ. උන්වහන්සේ ඉතුවක්කාර නැහැ, මාන්නක්කාර නැහැ. එහෙම තමයි කලින් ජීවත් වෙලා තින්නේ. ඒ තොරතුරු මේ අවදි වෙන්නේ. ඒ තොරතුරු වලට අනුව තමයි මේ භවයේ උන්වහන්සේ ජීවත් වෙන්නේ, ඇසිරෙන්නේ, කතා කරන්නේ. ඒ තොරතුරු නඩත් වෙන නිසා ඊළඟ භවයේත් ඕකම තමයි කරන්න යන්නේ. ඊළඟ භවයේ උන්වහන්සේ ඒ විදිහට තමයි. මේ තොරතුරු ගබඩාවෙන් තියෙන තොරතුරු අවදි වෙලා බාහිර ලෝකයේ සංඥා සංස්කාරයන් එක්ක ගනුදෙනු කරලා මගේ ජීවිතය ක්‍රියාවක් විදියට ක්‍රියාත්මක කරගෙන යන මේ සමීකරණය තේරුම් ගන්න පුළුවන් නම් අර තපස්වර තනියෙන් සන්තෝෂයෙන් වම ඉනා වෙච්ච ගමන් ඕම ඉන්නවලු. ඉතින් මිනිස්සු කන මාරෙඩ මේ මනසට ඉන්න තැනක් නැහැ, අදින් දෙකක් නැහැ, කණ්ඩ දෙයක් නැහැ, යන්නේ නමන්නේ නැහැ. පිච්චර සතුටින් ඉන්නවා. තට්ටු කරලා ඇව්වලු මොකද තාපසයන් වහන්සේ ඔළුව මොකද තව නැහැ. ඔළුව හරියට තියනවා කියලා කිව්වා. ඒ හරියට තියෙන දල සන්තෝෂී ඉවස ගන්න බැරි. එන මිනිස්සු අඬන්නේ ඔළුවේ අවුල්, ඔළුවේ දෝෂ, අඩුපාඩු. තාපසයේ කැවවලු මිනිස්සෙක්ගෙන් ඔයා දුක් වෙන්නේ ඇයි කියලා දන්නවද කියලා. මාස එකපාරට බය වුණාලු. මේ ස්වාමීනි දන්නේ නැහැ නේ. අරක නැහැ, මේක නැහැ, මේ දේවල් ලැබුන්නේ නැහැ. නැති දේවල් ගැන, ලැබිච්ච නැති දේවල් ගැන කම්පා වෙනවා. තාපසයයි මෙච්චර සන්තෝෂෙන් ඉන්නවද කියලා දන්නවද? අනේ ස්වාමීනි ඒක දන්නේ නැහැ. බය වෙන්න එපා. ඔයා ලැබුන්නේ නැහැ කියලා දුක් වෙන දේවල් ලැබුන්නේ නැහැ කියලා සන්තෝෂ වෙනවා. ලැබුණොත් වෙන්නේ මොනවද කියන එක එයා දන්නවා. වෙන්නේ මොනවද කියන එක එයා දන්නවා. මගේ යාළුවන්ට වගේ මට ලොකු ගයක් නැහැ. ගේ මොප් කරලා පිරිසිදු කරලා ඒකේ තියෙන වස්රූම් ටික හොදලා පඩිපෙලේ ඉඳලා ඔක්කොම පිරිසිදු කරලා දොරවල් වහලා ලයිට් බිල් කරන්ට් බිල් ගෙවලා මාස 6ක් නඩත්තු කරන්න විඳින දුක. ඔයා මේක ලැබුන්නේ නැහැ කියලා දුක් වෙනවා. හොඳ වෙලාවට ලැබුන්නේ නැත්තේ කියලා එයා සතුටු වෙනවලු. එකම කාසිය දෙපැත්තක්. ලොකු ගයක් ස්විමින් pool එක, කාමර 15කුත් එක්ක, සේවකයෝ 40කුත් එක්ක හොඳ රජමාලිගාවක ගයක් හම්බුන්නේ නැහැ කියලා දුක් වෙනවා. 40කට පඩි ගෙවන්න ඔළුවෙන් හිටගෙන වැඩ කරන්න එපායි මං. එහෙම දෙයක් ලැබුන්නේ නැහැ කියලා තල සන්තෝෂ වෙනවා. හොඳ ලස්සන බිරිඳක් හම්බුන්නේ නැහැ. සමෘද්ධි අවුරුදු කුමාරියක් හම්බුන්නේ නැහැ කියලා දුක් වෙනවා. හොඳ වෙලාවට කාන්තාවට අවුන්නේ නැත්තේ බේරුණා කියලා මෙයා සතුටු වෙනවා තාපසයා. කවුද ඒ තාපසයාගේ නම? බුදුරජාණන් වහන්සේ. එයා පැත්තේ ඉන්නේ සාමාන්‍ය ගොවිතැන් කරලා ජීවත් වෙන ගමේ වැසියෙක්. ගඟක් දෙපැත්තේ මේ කතාව වෙන්නේ. එයා සතුටු වෙනවලු මට අඹදරුවෝ ඉන්නවා සාර්ථක පෞල් ජීවිතයක් තියෙනවා කියලා. බුදුරජාණන් වහන්සේ සතුටු වෙනවා අඹදරුවොත් නැහැ. මට කියලා අනාගතය ගැන දුක් වෙලා ජීවත් වෙන්න ජීවිතේකුත් නැහැ. මං හරි නිදාස් කියලා සතුටු වෙනවලු. මාර වැඩේ. අරයා කියනවලු මට ගබයෝ ඉන්නවා, කිරි අරක් ඉන්නවා. දවසට මෙච්චර ප්‍රමාණයක් මම පයින්ට් මෙච්චරක් කිරි දෝනවා. මට වත්කමක් තියනවා කියලා.
බුදුරජාණන් වහන්සේ කියනවා මට කිරි අරකුත් නැහැ, කිරි දොවන්නෙත් නැහැ, මට වත්කමුත් නැහැ. නැහැ කියලා සතුටු වෙනවලු. ඒ දුක විඳින්න එපාය. උදේ පාන්දර 7ට කියලා කිරි දොවන්න එපාය. ගවයට තනකොළ කපන්න යන්න එපාය. ගවයා පිටිපස්සේ දක්කගෙන ගවයෙක් වගේ යන්න එපාය. ඒ දුක් එකක්වත් නැහැ. මට රෙදි තියෙනවා, ගොඩාක් රෙදි තියෙනවා. දවසට එක ගානේ මාරු කරලා අඳින්න රෙදි තියෙනවා, ඔක්කොම වැලේ තියෙනවා. මට වත්කමක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ කියනවලු ඇඳගෙන ඉන්න සිවුර, තුන් සිවුර ඇරෙන මට මොකවත් නැහැ. රෙදි කියලා වත්කමක් නැහැ. වැස්ස වයින්ද, අකුණු ගහන්න, සුලිසුලන් එන්න. ඇයි ගහගෙන යන්න රෙදි නැහැ. වැස්ස එන්න. අවුව එන්න. පින්න බහන්න, සුලිසුලන් ගහගෙන යන්න මොකවත් නැහැ. නැති නිසා සතුට වෙනවා, ලැබුණ නැති නිසා දුක් වෙනවා. ඔන්න පරතරේ. පුත්තජනයාටත් ආර්ය උත්තමයන් වහන්සේටත් තියෙන ලොකුම වෙනස මේ දේවල් ලැබුණ නැහැ, මේ දේවල් මට හම්බුන්නේ නැහැ කියලා එයා දුක් වෙනවලු. හම්බුන්නේ නැති නිසා, ලැබුණ නැති නිසා සෑයීමටපත් වෙලා, සැනසීලා අප්‍රමාණ ප්‍රීතියටපත් වෙනවලු. කෝවිලයකට තාපසයෙක් යනකොට ඒ කෝවිලේ බත් වේදනවා. ඒගොල්ලෝ අර රට හිඳි කජු මුං ඇට ඔක්කොම එකට දාලා බතක් උයනවා. අකුරුත් දාලා. හරි පැණි රසයි බත. කේල් කොළ වලට තමයි දෙන්නේ, පොඩ දෙන්නේ. ඉතින් බෙදාන තාපසය ළඟට එනකොට කෑම ඉවරලා තව දෙන්නෙක් විතර ඉස්සරහට ඉන්නවලු. තුන් දෙනෙකුටම කෑම ඉවරලා. අර දෙන්න බයිනවලු. පොඩ බෙදන්න එපා. පළව මිනිත් ඉන්නවා කියලා දෙන්නේ නැද්ද? ඉතුවක් කාර්දර ලොකුවට බෙදනවා. දැන් බලන්න අපිට කෑමක් නැහැනේ. පොඩ බෙදන්න එපා කියලා බැනගෙන ගියාලු. තාපසයා සන්තෝෂයෙන් ආශිර්වාද කරාලු. දෙන්න කියලා හිතුනාම මේම තමයි. ඉතුරු වෙනවද නැද්ද කියලා හිතන්න නැතුව දෙන්න ඕනේ. එතකොට තමයි සසරේ අපේ වත්කම් ඉවර වෙන්නේ. පිරිමාලා දෙන්න එපා. ඉතුරු කරගෙන දෙන්න එපා. එක කියලා හිතලා කොටස් වෙන් කරලා තියලා වැඩි කොටස දෙන්න එපා. දෙන්න හිතුවාම මේ දෙන්න අතපය දිගහැරලා දෙන්න. ඔයාටත් නැහනේ. ඔය දෙන්නටත් නැහැ. මට ඉස්සරහ හිටපු දෙන්න අපිට නැති වුණා, ඕනකට වඩා වැඩිපුර දුන්න නිසා අපිට ලැබුණ නැහැ කියන ඒ තරහට බැනලා ගියා. බෙදපු දෙන්නට නැහැ කියලා දැක්කද? බෙදපු දෙන්නටත් නැහැ. ඒ දෙන්න තියාගෙනත් නැහැ. ඒක දැක්කේ නැහැ. Tamanටවත් ඉතුරු කරන්නේ නැතුව දීපු නිසා සංසාරේ මේ කුසලය සම්පූර්ණ වුණා. දාන පාරමිතාව සම්පූර්ණ වුණා. තාපසයා කියන්නේ මම අප වෙනවා. ඔය දෙන්නගේ දාන පාරමී සම්පූර්ණ වුණා. සන්තෝෂයෙන් යන ඉතුරු පාරමී ටික හරියට පුරන්න කියලා සන්තෝෂෙන් ගියාලු. ලැබුණ නැහැ කියලා දුක්ුත් නැල්ලු. තාපසයා දැකපු විදිහ ඒක. ඒතකොට තාපසයෙකුට යමක් දැක්කාම ඒක දකින්න විදිය වෙනස්, තේරෙන විදිය වෙනස්, තේරුම් ගන්න විදිය වෙනස්. ලැබුණ නැහැ කියලා දුක් වෙනවා අර කට්ටිය. ලැබුණ නැහැ කියලාමයි සතුටු වෙන්නේ. එච්චර හොඳට දාන දීලා පිරිමාලා මේක දෙන්න ඕනේ කියන ලෝභේ නඩත් වෙලා නැහැ. ටික දෙන්න ඕනේ, ඉතුරු කර ගන්න ඕනේ, අපිත් කාලා ගෙදරක් ගෙනියන්න ඕනේ, ගෙදර කට්ටියටත් ගිහින් දෙන්න ඕනේ. ඉතලා නැහැ. මෙදන අපිටවත් ඉතුරු කර ගන්න අදහසක් නැතුව දීපු ඒ ශ්‍රේෂ්ඨත්වය දැක්කා. ලැබුණ නැහැ කියලායි සතුටු වුනේ. ලැබුණ නැහැ කියලා දුක්ුත් නැහැ. අපේ ජීවිතවල අපි දකින පැටර්න් එකේ දෝෂයක් තියෙනවා. සමහර වෙලාවට මුලින් දානේ බෙදෙන ස්වාමීන් වහන්සේලා පින්ඩපාතේ තියෙන බෝංචි කෑලි ටිකයි, අල කෑලි ටිකයි, පොළොස් කෑලි ටිකයි, අඹ ව්‍යංජනේ අඹ කෑලි ටිකයි ඔක්කොම අරගෙන ගිහිල්ලා. ගිහින් බලනකොට මොකවත් නැහැ, බත් ඇට ටිකක් විතරයි තියෙන්නේ. මාර වැඩේ උකුස්සා ගැව්වා වගේ ඔක්කොම ටික අරන් ගිහිල්ලා. බැරි වෙලාවත් ඉතුරු දැනගන්න. ආරේ ජීවිතේ මම පෙරදුන්නේ පොඩ්ඩක් පස්සට ආවා. මට මොනවද ලැබෙන්න ඕනේ? ඒ ටික කාටවත් ගන්න බෑ.
මගේ කොටස කිසිම කෙනෙකුට අත තියන්න බෑ. සක්කරයටත් ඒ බත් ඇටයක් ගන්න බෑ. ඇයි? මගේ පාරමිතාවේ මං අදපු හේතුවෙන් මගේ කොටස මේක. දැක්කද? අල කැල්ලක් නෑ, පරිප්පු කැල්ලක් නෑ. මේක මගේ කොටස. මම සංසාරේ අද දවසේ මට ලැබෙන්න ඕනේ මොනවද කියලා තීරණය කරපු කොටස. මා විසින් අද දවසේ දහනය බව 500ක් කලින් ඉඳලා කරේ තියාගෙන අරන් ආපු කොටස. කට්ටිය මොනවා කෙරුවත් මොන විදියට ඇඟිලි දාලා පොල් කටු ඇඳ දාලා අවුස්සලා මේක එකතු කරලා ගත්තා. මගේ කොටස එක බත් ඇටයක්වත් ගන්න බෑ කිතුරු වෙලා තියෙනවා. මං වෙනුවෙන් ඒක රැඳිලා තියෙනවා. වාදනේ මං වෙනුවෙන් රැඳිච්ච කොටස. එහෙම දැක්කේ නෑනේ මම. හොඳ ටික ඔක්කොම අරන් කියලානේ දැක්කේ. ගත් එකක් ගැන දුක් වෙනවලු. මගේ කොටස අරන් නෑ. ඒක මං වෙනුවෙන් රැඳිලා තියෙනවා. ඒක දැකලා සතුටු වෙන්න බැරිලු. පොඩ්ඩක් පසුබැස්සා ඒ ආර්ය තාපසයා. පසුබැස්සා. ප්‍රමාද වුණා යාගේ නිවන. දකින්න විදියයි වෙනස් කරන්න ඕනේ. තොරතුරු ටික බම්බයක් විතර උසට කිලෝ 60-70කට තොරතුරු ටික තියෙනවා. සර්වර් යන්ත්‍රයක් විදිහට තොරතුරුනේ මුළු කයම තොරතුරු. හැබැයි ඒ තොරතුරු හරියට පරිභෝජනය වෙනවද? පිරිසුදුද? එහෙම නැත්නම් තවත් ඩිලීට් කරන්න, රීසයිකල් දාන්න, අස් කරන්න අනවශ්‍ය දේවල් තව තියෙනවද මේකේ? ඒක පිරිසුදු කරන එක තමයි මේ කරන්නේ. තොරතුරු ටික අඳුන ගන්න ඕනේ. නිවැරදි කරන්න ඕනේ. පිරිසුදු කරන්න ඕනේ. තොරතුරුත් එක්ක වාසය කරන්න. හැම ගනුදෙනුවක් තුළම තොරතුරු අඳුන ගන්න. ඒ තොරතුරු වල යථාර්ථය තේරුම් ගන්න. මේ භවය නිවැරදි කරන තොරතුරු. ඒ නිසා ඒ අඩුපාඩු නොසලකා ඉන්න එපා. දුර්වලකම් යට ගන්න එපා. ඒවා ඒ මොහොතේම නිවැරදි විය යුතුයි. බැරි වෙලාවට ඉපදුනොත් හොඳට මතක තියාගන්න මේ විදිහට තමයි නැවත ජීවත් වෙන්නේ. මේ වාචාලකම එමම තියෙනවා. මේ වචී සංවරය ඒ විදිහටම තියෙනවා. මේ කලබලය ඒ විදිහටම තියෙනවා. මේ කාය සංවරය ඒ විදිහටම තියෙනවා. මේ ප්‍රඥාව ඒ විදිහටම තියෙනවා. මේ මෝඩකම් ඒ විදිහටම තියෙනවා. මෙයාම තමයි තව ෆොටෝ කොපියක් අතන්ට යන්නේ. ඒ ඉඳන් මෙයා ෆොටෝ කොපියක් යනවද ඔරිජිනල් වෙනවද කියන එක මෙයාගේ අතේ තමයි තියෙන්නේ. මෙයා ඔරිජිනල් වුණොත් එතනත් ඔරිජිනල් එකක් තියෙනවා. නැත්නම් මේකත් ෆොටෝ කොපියක් අරකට ෆොටෝ කොපියක්. දෙකම ඩුප්ලිකේට් වැඩක් නැහැ. මේ දින ෆොටෝ කොපි නේ ඔරිජිනල් එක කියලා යනවා. ඔරිජිනල් එක හරියට ගන්න. ඔරිජිනල් එක ගෙනාවේ නැද්ද? නෑ නෑ ඒක අරන් එන්න කියලා කියනවා. එතකන් නිවන දොර අරින්නේ නැහැ. අපි ගිහිල්ලා ඔරිජිනල් වෙලා එන්න ඕනේ. ඒක තමයි නිවන දොර අරින්නේ. එතකන් පිළිනවම් පාන්න බෑ. ෆොටෝ කොපිය පිළිගන්නේ නැහැ. බාර ගන්න. ෆොටෝ කොපිය මේක හරි. හැබැයි මේක ඔරිජිනල් එක ඕනේ කියලා කියනවා. අනුරුද්ධ ඔරිජිනල් ෆොටෝ කොපිත් අපි තාම ෆොටෝ බලන්න. අඩපාඩු ඔක්කොම නිවැරදි කරලා සම්මා වාචා කියන ඔරිජිනල්. හැබැයි මගේ තියෙන වාචාලකම ෆොටෝ කොපියක්. හැබැයි මගේ වචන සම්මා වාචා වුණොත් සම්මා වාචාව ඒක මගේ වචනය එනම් ඔරිජිනල්. සම්මා දිට්ඨිය මගේ දැක්ම සම්මා දිට්ඨිය. මගේ කය සම්මා වායාමය කම්මන්තය. මගේ මනස සම්මා සතිය. එනම් මම තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආර්ය අෂ්ටාංගික මාර්ගය වෙනම මම වෙනම හිටියොත් මම ෆොටෝ කොපියක් වෙනවා. මමමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. එනම් මම තමයි ඔරිජිනල් එක දොර ඇරෙනවා. නිරෝධ සමාපත්තිය කුමක්ද කියන ඒ අත්දැකීම මම ස්පර්ශ කරනවා මේ භවයේ. පුරුදු කරන්න වඩන්න. කය යනු විශ්ව තොරතුරු වල එකතුවක්. තොරතුරු තමයි ගනුදෙනු කරන්නේ. ආයතන හයේ තොරතුරු වල මූලික දත්ත ටික තියෙනවා. ඒකට අනුව තමයි පේන්නේ, ඇහෙන්නේ, දැනෙන්නේ, ඇඟෙන්නේ, සිතෙන්නේ, කරන්නේ, කියන්නේ. තොරතුරු වල එකතුවක්. බාහිර ලෝකයේ තොරතුරුත් එක්ක ගනුදෙනු කරනවා. ඒක ක්‍රියාදාමයක් කියලා කියනවා. ක්‍රියාවක් කියලා කියනවා. නිවැරදි කිරීමේ කාර්යය තමයි යෙදලා තියෙන්නේ. මොන ඉරියව්වක මොනවා කරගෙන කොහොම හිටියත් වාඩි වෙලා ඇස් පියාගෙන හිටියත් නිවැරදි කරන්න පුළුවන්.
සක්මන් කර කර හිටියත් නිවැරදි කරන්න පුළුවන්. වත්වල හිටියත් නිවැරදි කරන්න පුළුවන්. වත් නැතුව හිටියත් නිවැරදි කරන්න පුළුවන්. සතපිලා හිටියත් නිවැරදි කරන්න පුළුවන්. පැම් පාස් වෙනකොට නිවැරදි කරන්නත් පුළුවන්. දානේ වළඳනකොට නිවැරදි කරන්නත් පුළුවන්. ඒකට ඉරියව්වක් අවස්ථාවක් සීමා කරලා නැහැ. හැම මොහොතම කමටන් මාර්ග වඩන මොහොතක් තමයි. ඒක සතර ඉරියව්වෙන් පුරුදු කරන්න, පුහුණු කරන්න, තොරතුරු වල අඩුපාඩු හඳුනා ගන්න, නිවැරදි කරන්න. මේ භවයේ පිරිනිවන් පාන්න තොරතුරු ටික නිරෝධයටපත් කරන්න දක්ෂ වෙන්න. එහෙම නැත්නම් බැරි වෙලාවත් ඊළඟ සැරේ ඉපදුනොත් ආර්ය ಜಾති සෝතාපන්න විදියට මාර්ගඵලයකට එක්ක ඉපදෙන්න තොරතුරු ටික නිවැරදි කරගන්න. උපරිම නිවැරදි කරගන්න. සියලු දෙනාටම දරුවන්.